कर्मये विशेष विभाग कर्मयनु पिन पाव देवार्गेठम साधारण नामे की कर्मयो ओन विसिन सिदुकरन्नावु कृत्यंगे वशेंद विपाक देन आकारयागे वशेंद विपाक देन कालयागे वशेंद विपाक देन स्थानयंगे वशेंद प्रभेदेट पेमिनेति एक कृत्य कर्म चतुष्कय जनक कर्मय उपस्तंभक कर्मय उपपीडक कर्मय उपघातक कर्मय यै कृत्य वशेन कर्मय हतर वेदैरुं वेई जनक कर्मय मरणिन मतु सत्वया अन्य भावयकट पमुनुवा अभिनव पुद्गलयेकु कोट उपदवन्ना वू कुशल अकुशल कर्मय जनक कर्मय नाम वेई तावत् क्रमेकिन कियतोत् अनागत भवेहि प्रतिसंधिय गेन देन्ना वू कर्मय जनक कर्म नाम वेई अंग संपूर्ण वी बलवत् वू कुशल अकुशलयो जनक कर्म नाम वेति दुर्वल कर्मयो जनक कर्म भावेट नुपमिनेति प्रतिसंधिया गेन दीमट तरम शक्ति नति कर्मयो जनक कर्मे किन भवेहि उपन सत्वया हट वरिन वर सप दुख गेन देति समहर वीट विपाकयक सर्वाकारेन्म नुदी अपा अभावेट यति सुगति दुगतींट पेमिनवी मे शक्ति एति बहो जनक कर्म एक पुद्गलेकुट अत एन एक वरकट विपाक देन्ने एक जनक कर्मेकी जनक कर्म बहो गणनकट एक वर विपाक दीमट अवकाश्यक नत सत्वेकु एक एक भवेक जीवत्वन कालय एक जनक कर्मेक विपाके लब्बविन सिटिन कालयाई मरणेट पेमिनीमेन ए भवय केलवर वू कालहि अन जनक कर्मेकट अवकाश लभे मरणासन्न कालेदी इदिरिपत् वू जनक कर्मेकिन सत्वया नवत सुगतियट हो दुगतियट पमुनुवन लभे कर्म बलयेन सत्वया नवत उपदिन आकारय मरणे लंगवू सत्वयागे सितट अतीत कर्मयक् हो कर्म निमित्तक् हो गति निमित्तक् हो वटहेन्नेय कर्म निमित्त यनु कर्मय किरीमट उपकार वूद उपकरणय वूद वस्तुहुय गति निमित्त यनु मतु उपदिन भवय पिलिबंद वू यम किसी वस्तुवकी मरणासन्नेदी कर्म आदी नतुरेन याम किसीवाक एलंब सिटी काल ही मरण सत्वया आगे सित एट नेमी ए अरमुनु करमीन पवती एसे पवत्ना काल ही काल क्रियाकरण सत्वया आगे चित्त संततिय कर्म बलेन एलंब सिटी कर्मेट अनुरूप परिधि याम किसी स्थानेक प्रतिसंधि चित्ते एतिवीमेन भवांतरेट पेमिनेई विशेषेन सलकिय युत्तक् मरेन्ना वू समहर सत्वयंट कर्म आदिय मरणेट इताम आसन्नेदी वटहेन्नेय समहर केनेकुंट पै गणनक् कल अतिवद वटहेन्नेय समहर केनेकुट दिन देक तुनक् तिबियदीद वटहेन्नेय यमेकुट कर्म आदिय तरमक् कलिन वटहुनहोत् ओहु कियन करन देइन नुवनति अंट ए भव तेरुम गत हेकिय मरणासन्नेदी अपायट गेन यन कर्मयक एलंब सिटि कलहि नुवनति हितवेतुकुट उत्साह कोट ए कर्मे यटपत् कोट कुशल कर्मयक मतु करदी मरणहुट अपायन गलवी सुगतियट या हकिवन लेस समहर विट पिहिट विय हेकिय एसे कलह की वन्ने देवन आत्मेदी विपाक भवेट पेमिनी मेहि नियत तत्वयक नति कर्म एलंबसिटी विटय
නියත කර්ම හැම දෙනාටම නැත. බොහෝ සෙයින් මේ සත්වයෝ අනියත කර්ම ඇත්තෝය. අනියත කර්මය වුවද මරණයට ඉතා ළඟව තිබියදී වැටහුනොත් අනිකෙකුට පිහිට වීමට ඉඩක් නැත. පිහිට විය හැකි වන්නේ කලින් කර්ම ආදිය වැටහුණු අයටය. මිය යන කෙනෙකුට හිතවතෙකු විසින් කළ යුතු උසස්ම උපකාරය නම් ඔහුට සුගතියට යන්නට සලස්වා දීමය. එය කළ යුත්තේ මෙසේය. මිය යන්නට ළඟව සිටින තැනැත්තා කළ පින් ඇත්තේ නම් ඒවා ඔහුට සිහි කළ යුතුය. ඔහු ඉදිරියේ බුදුරුවක් තබා ඔහු ලවා මල් පහන් හෝ පූජා කරවිය යුතුය. එසේ කිරීමට රෝගියා නොසමත් වේ නම් ඔහුට පෙනෙනසේ ඔහු වෙනුවට තමා විසින් හෝ පූජා කළ යුතුය. භික්ෂූන් වහන්සේ නමක් වැඩම කරවා බණ අසන්නට හෝ සැලැස්විය යුතුය. ඔහුට ඇසෙන සේ බණ පොතක් හෝ කියවිය යුතුය. මේවායින් යම් කිසිවක් කරන කල්හි වැටහි තිබුණු පාප කර්මය රෝගියාට අමතක වී කුසලයට ඔහුගේ සිත නැමෙන්නට පුළුවන්. සිත කුසලයට නැමී තිබෙන අවස්ථාවේදී මරණය සිදු වුවහොත් රෝගියා ඒකාන්තයෙන් සුගතියට පැමිණෙන්නේය. මරණාසන්න කාලයේ හොඳට සිහිය නැති ඉතා දුබල අවස්ථාවක් බැවින් පිනක් කර ගැනීමට රෝගියා නොසමත් වෙයි. ඒ අවස්ථාවේ කියන ලද පරිදි ක්‍රියා කරන කල්යාණ මිත්‍රයෙක් ලදහොත් මහත් වාසනාවකි. ඇතැම් දරුවෝ මාපියන් මැරෙන්නට යන කල්හි කෑකෝ ගසා කලබල කොට මිය යන්නහුට පිනක් සිහි කරගන්නට ඉඩ නොදී ඔවුන්ව අපායට යන්නට සලස්වති. එය මාපියන්ට කරන පරම සතුරුකමකි. එබඳු දරුවෝ මාපියන්ගේ සතුරෝය. දරුවන් මැරෙන්නට යන කල්හි ඇතැම් මාපියෝද එසේ කරති. ඔවුහුද දරුවන්ගේ සතුරෝය. මරණ අවස්ථාවේදී සුගතියට යාමට උපකාරවන තැනැත්තා කෙනෙකුගේ පරම කල්යාණ මිත්‍රයාය. උපස්තම්භක කර්මය. කුසල වූ හෝ අකුසල වූ හෝ කර්මයකින් උපන් සත්වයා හට ජීවත් වීමට උපකාර වන්නා වූ කුසල වූද අකුසල වූද කර්ම උපස්තම්භක කර්ම නම් වෙයි. ප්‍රතිසන්ධියක් දීමට තරම් බලවත් නො වූ කර්මයෝද ප්‍රතිසන්ධියක් දීමට අවස්ථාව එතෙක් නොපැමිණි ජනක කර්මයෝද වරක් ප්‍රතිසන්ධිය ගෙන දුන් ජනක කර්මයෝද උපස්තම්භක කර්මයෝ වෙති. අකුසල කර්මයන්ගේ උපස්තම්භකය නම් නැවත නැවතත් දුක් විඳවීම සඳහා ජීවත් කරවීමය. සත්ව సంతාණයට පමණක් නොව කර්මයෝ කර්මයන්ටමද උපස්තම්භක වෙති. යම්කිසි කුසල කර්මයක් කළ තැනැත්තා මා විසින් කරන ලදුවේ යහපතක්ය යනාදීන් කළ පින්කම් නැවත නැවත සිහිකොට ප්‍රීතිවේ නම් කළ කුසලය ගැන සතුටුවීම් වශයෙන් පසුව ඇතිවන්නා වූ කුසල චේතනාවන්ගේ අනුග්‍රහයෙන් පළමු කර්මය බලවත් වෙයි. පසු ඇතිවන්නා වූ ඒ කුසල චේතනාවන්ගෙන් අනුග්‍රහය ලැබූ කුසලය පළමු අල්ප විපාකයක් ඇති කරන දුබල පිනක්ව තිබුණේද පසුව උසස් පලදීමට සමත් අකුසල උසස් පලදීමට සමත් කුසලයක් වෙයි. එය කර්මයක් කර්මයකට අනුබල දෙන ආකාරයයි. උපපීඩක කර්මය. නොයෙක් රෝග ඇති කිරීම, තනතුරු වලින් පහ කිරීම, නෑයන් මිතුරන් නැති කිරීම, ධනය නැති කිරීම, කෙත්වතු පාලු කිරීම, රජුන්ගෙන් සොරුන්ගෙන් සතුරන්ගෙන් හානි පැමිණවීම යනාදියෙන් වරින් වර සත්වයාට පීඩා කරන්නා වූ කර්මය උපපීඩක කර්ම නම් වෙයි.
ප්‍රතිසන්දි දාණයට නොසමත් දුබල කර්මයෝද ප්‍රතිසන්දියෙන් එතෙක් ඇති නොකලා වූ ජනක කර්මයෝද වරක් ප්‍රතිසන්දිය ගෙන දුන් ජනක කර්මයෝද උපපීඩක වශයෙන් විපාක දෙන්නාහුය උපපීඩක කර්මයෙන් කලින් බලවත් වූ කර්මයෝද දුබල කෙරෙති බලවත් අකුසලයක් කළා වූ තැනැත්තා විසින් ඒ අකුසලයට විරුද්ධ වූ කුසල් පසුව බොහෝ කරන ලද්දේ නම් පසුව කළා වූ කුසල් බලයෙන් කලින් කළ බලවත් අකුසලය දුබල වෙයි පසුව කළා වූ කුසලයෝ අකුසල කර්මයට උපපීඩක වෙති උපඝාතක කර්මය ජනක කර්මයක විපාක පරම්පරාව වූ සත්වයා නසන්නා වූ කර්මය උපඝාතක කර්ම නම් වෙයි බුදුන් රහතුන් මාපියන් ගුරුන් ආදී ගුණවතුන්ට කරන්නා වූ අපරාධයෝ බොහෝ සෙයින් උපඝාතක කර්ම වෙති ප්‍රතිසන්දිය දෙන කලෙහි ඔවුහුම ජනක කර්මයෝද වෙති ඒ වයින්ද ඊතා බලවත් වූ කර්මයම උපඝාතකත්වයට පැමිණ සත්වයාගේ ජීවිතය නසන්නේය කුසල පක්ෂයේද උපඝාතක කර්ම ඇත්තේය නරකයේහි උපන් පසු කලපින් සිහිවි ඉන්චුතව දෙව්ලෝ උපන්නා පුද්ගලයන්ගේ හා පින් ලැබීමෙන් ප්‍රේතත්වයෙන් මිදී සුගතියෙහි උපදිනා ප්‍රේතයන්ගේද වශයෙන් කුසල උපච්ඡේදක කර්මය කිය යුතුය උපඝාතක කර්මයන්ගෙන් ඇතමෙ සත්වයා නසා ජනකත්වයෙන් දෙවන ජාතියේ විපාකත්වයට පැමිණෙති ඇතමෙක් උපච්ඡේදනයක් පමණක් කෙරෙති මරණාසන්නේදී සුගති දුගති නිමිති දක්වමින් කර්මයක විපාක දීම වලක්වා තමාගේ විපාකයේ දෙන කර්මයේද කර්මයන් නසන්නා වූ උපඝාතක කර්මයක් යැයි කිය යුතුය උපච්ඡේදක කර්ම යනුද උපඝාතක කර්මයටම විවහාර කරන අන් නමකි දෙක පාක දාන පర్యాయ කර්ම චතුෂ්කය විපාක දීමේ අවස්ථාව ගැනීමේ ශක්තියේ ප්‍රමාණයෙන් ගරු කර්මය ආසන්න කර්මය ආචින්න කර්මය කටත්තා කර්මයේයි කර්මයෝ හතර වැදෑරුම්ය ගරු කර්මය මරණින් මතු දෙවන ජාතියේ නොවරදවාම විපාක දීමේ ශක්තිය ඇත්තා වූ අතිසේන් බලවත් වූ කර්මය ගරු කර්ම නම් වෙති ආනන්තරිය කර්ම පහ අකුසල පක්ෂයේ ගරු කර්මයෝය රූපාවචර අරූපාවචර ධානයෝ කුසල පක්ෂයේ ගරු කර්මයෝය ආසන්න කර්මය මරණාසන්නේදී කලා වූද සිහි කලා වූද කර්මය ආසන්න කර්ම නම් වේ ගරු කර්මයක් නැති තනත්තාට ආසන්න කර්මය පළමු කොට විපාක දෙන්නේය බොහෝ පින් කළ වුන් සමහර විට දුගතියට පැමිණෙන්නේද බොහෝ පව් කළ වුන් සමහර විට සුගතියට පැමිණෙන්නේද ආසන්න කර්මයාගේ බලේනි ආචින්න කර්මය දිනපතා බොහෝ කලක් කළා වූ කර්මයෝද සතියකට වරබැගින් හෝ පක්ෂයකට වරබැගින් හෝ මාසකට වරබැගින් හෝ වර්ෂයකට වරබැගින් හෝ දීර්ඝ කාලයක් කර කල්මයෝද දීර්ඝ කාලයක් සිහි කළා වූ කර්මයෝද ආචින්නක කර්ම නම් වෙති ගරු කර්මයක් හෝ ආසන්න කර්මයක් හෝ නැති තැනැත්තාට දෙවන ජාතියේ ආචින්න කර්මය විපාක දෙන්නේය ආචින්නක කර්මය බලවත් වූද විපාක දීමේදී ආසන්න කර්මයට පසු වෙයි කටත්තා කර්මය ගරුක ආසන්න ආචින්න භාවයට නොපැමිණියා වූ කර්මයෝ කටත්තා කර්ම නම් වෙති ඒවා දුබල කර්මයෝය ගරුකාදී කර්ම තුනෙන් එකකුදු නැති කලෙහි කටත්තා කර්මය විපාක දෙන්නේය තුන පාක කාල කර්ම චතුෂ්කය දිට්ඨ ධම්ම
වේදනීය කර්මය, උපපජ්ජ වේදනීය කර්මය, අපරාපරිය වේදනීය කර්මය, අහෝසි කර්මය යයි විපාක දෙන කාලයාගේ වශයෙන් කර්මය චතුර්විධ වෙයි. දිට්ඨ ධම්ම වේදනීය කර්මය කළ ජාතියේදීම විපාක දෙන්නා වූ කර්ම දිට්ඨ ධම්ම වේදනීය කර්ම නම් වෙයි. සතර සම්පත්තියෙන් යුක්ත වූ දානමය කුසලය ඒ ජාතියේදීම විපාක දෙයි. ධාර්මික ශ්‍රමණ බ්‍රාහ්මණ ආදීන්ට කරන්නා වූ අපරාධයෝද සමහර විට ඒ ජාතියේදීම විපාක දෙයි. දිට්ඨ ධම්ම වේදනීය කර්මය ඉතා බලවත් වූ කල්හි සද්දිනක් ඇතුළත විපාක දෙයි. එපමණට බලවත් නොවන කල්හි ඒ ජාතියේදී කවර අවස්ථාවකදී හෝ විපාක දෙයි. බොහෝ කර්මයෝ කළ ජාතියේදීම විපාක දෙන්නා හෝ නොවෙති. උපපජ්ජ වේදනීය කර්මය දෙවන ජාති විපාක දෙන්නා වූ කර්මය උපපජ්ජ වේදනීය කර්ම නම් වෙයි. ගරු කර්ම වශයෙන් කලින්ද විස්තර කර ඇත. අපරාපරිය වේදනීය කර්මය කර්මය කළ ජාතියෙන් තුන්වන ජාතියේ පටන් අවකාශයක් පැමිණ කල කවදා හෝ විපාක දෙන කර්මය අපරාපරිවේදනීය කර්මය නම් වෙයි. අහෝසි කර්මය අතීතයේ විපාකයන් නොදුන්නා වූද මතු විපාකයන් නොදෙන්නා වූද කුසල අකුසල කර්මයෝ අහෝසි කර්ම නම් වෙති. කුසල වූ අකුසල වූ හෝ ක්‍රියාවක් සිදු කිරීම වශයෙන් සත්ව සන්තානෙහි ඇතිවන්නා වූ එක් එක් චිත්ත වීතියක ජවන නම් වූ බලවත් සිත් හත බැගින් නැති වෙයි. ඒ වායින් පළමුවන ජවන චිත්තය දිට්ඨ ධම්ම වේද්‍ය කර්ම නම් වෙයි. හත්වන ජවනය අපර උපපජ්ජ වේදනීය කර්මය නම් වෙයි. මධ්‍යයේ ජවන පහ අපරාපරිවේදනීය කර්ම නම් වෙයි. එක් ජාතියකදී එක් පුද්ගලයෙකු සන්තානෙහි එබඳු කුසල අකුසල චිත්ත වීති ගණනක් ඇති වෙයි. ඒවායි ඇති ඒ ජාතියේදී විපාක නොදුන් ප්‍රථම ජවන චේතනා සියල්ලම මරණින් මතු අහෝසි කර්ම භාවයට පැමිණෙයි. එක් ජාතියකදී ඇතිවන්නා වූ ඒ වීතිවල ඇති වූ සප්තම ජවන චේතනාවෙන් දෙවන ජාතියේදී විපාක දීමට අවකාශ නොලබන සියල්ලමද අහෝසි වෙයි. ඉතිරි චේතනාව නිවනට පැමිණෙනතුරු අහෝසි කර්ම නොවේති. කල්ප ලක්ෂ ගණනක් ගත වූවාට පසුව වුවද අවකාශයක් පැමිණියහොත් ඒවා විපාක දෙන්නේය. 4. පාක ස්ථාන කර්ම චතුෂ්කය. අකුසලය, කාමාවචර කුසලය, රූපාවචර කුසලය, අරූපාවචර කුසලයයි විපාක දෙන ස්ථානයන්ගේ වශයෙන් කර්ම හතර වර්ගයකි. එයින් අකුසලය සතර අපායෙහි ප්‍රතිසන්දි විපාක දෙයි. කාම ලෝක, රූප ලෝක දෙකෙහි ප්‍රවෘත්ති විපාක දෙයි. කාමාවචර කුසලය මිනිස් ලොව සදෙව් ලොව ප්‍රතිසන්දි විපාක දෙයි. කාම රූප ලෝක දෙකෙහිම ප්‍රවෘත්ති විපාක ගෙන දෙයි. රූපාවචර අරූපාවචර කුසලයෝ රූප අරූප භූමීන්හි ප්‍රතිසන්දි ප්‍රවෘත්ති විපාක දෙති. ප්‍රතිසන්දි විපාක දීම යනු යම්කිසි භවයක ඉපදීමය. ප්‍රවෘත්ති විපාක යනු ඒ ඒ භවවල උපන් සත්වයාට ලැබෙන විපාකයයි. සත්වයන් උපදිනා ස්ථානයෝ තම තමන් කළා වූ කර්මවල හැටියට සත්වයන් උපදිනා ස්ථාන කාම භූමියයි, රූප භූමියයි, අරූප භූමියයි තුනකි. අපාය භූමි හතරය මිනිස් ලොවය, දෙව්ලොව හයය යයි කාම භූමි 11කි. එහි අපාය භූමි හතර යනු නරකය, තිරිසන් යෝනිය, ප්‍රේත යෝනිය, අසුර නිකාය යන මේවාය. 1. නරකය.
සංජීව නරකය, කාලසූත්‍ර නරකය, සංඝාත නරකය, රෞරව නරකය, මහා රෞරව නරකය, තාප නරකය, ප්‍රතාප නරකය, අවීචි මහා නරකයයි, මහා නරක අටකි. ඒවා හතරස්ය. එක් මහා නරකයක එක් පසකින් හතර බැගින් ඔසුපත් නරක නම් වූ කුඩා නරකයෝද වෙති. එක් මහා නරකයක් හාත්පස ඇති කුඩා නරක සොළසකි. සංජීව නරකය. යමපලුන් විසින් එහි උපන් සත්වයන් ගිනියම් වූ පොළොවෙහි පෙරලා කඩ කඩ කොට කපද්දීත් ඒ සත්වයන් නැවත නැවත ජීවත් වන බැවින් ඒ නරකය සංජීව නම් වෙයි. අධික ක්‍රෝධයෙන් හා මානෙන් අනුන් හා කෝලහල කළෝද, දුබලයන් පෙළූ රජවරු හා නිලධාරීහුද, දිලින්දන් පෙළූ පොහොසතුන් හා මැරයෝද, සතුන් මරන්නෝද සංජීවෙහි උපදිති. කාලසූත්‍ර නරකය. උපන් සත්වයන් ගිනියම් වූ යමපොළොවෙහි පෙරලා දලි නූල් ගසා සහින්නා වූ ස්ථානය කාලසූත්‍ර නරකයයි. මාපියන්ට හා මිතුරන්ටද ගුණවත් මහණ බමුණන්ටද අපරාධ කළාහු එහි පැසෙති. සංඝාත නරකය. මේ නරකයෙහි සත්වයෝ නවයොදුන් ඝන යකඩ පොළොවෙහි එරි නිශ්චලව සිටිති. එහි අහස ගූරන්නාක් මෙන් මහහඬ නංවමින් එරී සිටින නිරිසතුන් අඹරමින් පර්වතයෝ ඔබ මොබ පෙරලෙති. ඒවාට යට වී සත්වයෝ හුණු සුණු විසුණු වෙති. ඇත් අස් ගව ආදී සතුන්ට වද දෙමින් වැඩගත්තෝද සතුන් මැරුවෝද එහි උපදිති. රෞරව නරකය. මේ නරකයෙහි සත්වයන්ගේ සිරුරු තුළට වැද ඇතුළත දවන්නා වූ නපුරු දුමක් ඇත. ඇතුළත පිටත දෙකම දවනු ලැබීමෙන් හඬන නිරිසතුන්ගේ හඬ නිරතුරුව එහි ඇසෙන බැවින් එයට රෞරව නරකයයි කියනු ලැබේ. මහා රෞරව නරකය. අතිශයින් රෞද්‍ර වූ ගින්නෙන් හා දුමින් තවනු ලබන සත්වයන්ගේ නිරතුරු පවත්නා මහහඬ ඇති නිසාද, නිරිසතුන්ගේ ශරීරවලින් ගලන ලෙයින් පිරී තිබෙන නිසාද ඒ නරකයට මහා රෞරව නරකයයි කියනු ලැබේ. තුනුරුවන් අයත් වූද, මාපියන් අයත් වූද, වස්තුව පැහැරගත්තෝද, විනාශ කළෝද එහි උපදිති. තාප නරකය. මේ නරකයෙහි යමපලුන් විසින් ගිනියම් වූ යකඩ පොළොවෙහි ගිනියම් වූ යකඩ හුල්වල අමුණා තබනු ලැබූ සත්වයෝ ගින්නෙන් දැවෙමින් වෙසෙති. සතුන් පණපිටින් දවා මැරුවෝද, අනුන්ගේ ගෙවල් ගිනි තැබුවෝද එහි උපදිති. ප්‍රතාප නරකය. මෙහිද තාප නරකයෙහි නිරිසතුන් පැසෙන අයුරින් දීර්ඝ කාලයක් සත්වයෝ පැසෙති. මහා තාපන යනුද මේ නරකයට නමකි. මරණින් මතු ඉපදීමක් නැතයයි මිත්‍යා දෘෂ්ටිගෙන පව්කම් කළ අය එහි උපදිති. මහා අවීචි නරකය. මේ නරකයෙහි එක් බිත්තියකින් නැගෙන ගින්න අනෙක් බිත්තිය දක්වා ගමන් කරන්නේය. පොළවෙන් නැගෙන ගිනි ජාලාව උඩ පියන් පත දක්වා නගින්නේය. උඩ පියන් පතින් නික්මෙන ගිනි ජාලාව පොළව දක්වා බස්නේය. සත්වයෝ නිතරම සදිසාවෙන් එන ඒ ගිනි දැල්වලින් වෙලී දැවෙන්නෝය. අතරක් නැතිව එහි සත්වයෝද වෙසෙති. ගිනි දැල්වලින් හා දුක්වලින්ද සත්වයන්ගේද අතරක් නැති බැවින් ඒ නරකය අවීචි නම් වෙයි.
පංච ආනන්තරිය කර්ම කළෝද බෝසතුන් නැසුවෝද ගුණවතුන් නැසුවෝද චෛත්‍ය බින්දෝද පිළිම බින්දෝද බෝරුක් නැසුවෝද රත්නත්‍රයට අයත් වස්තුව පැහැරගත්වෝද මිත්‍ර ද්‍රෝහීහුද භාර්යාවන්ට අපරාධ කළෝද බොරු කීවෝද සුරාපානය කළෝද මිසදිටු ගත්තු අයද එහි උපදිති කුඩා නරකයෝ ගුත නරකය කුක්කුල නරකය අසිපත්‍ර වන නරකය සිම්බලී වන නරකයයි කුඩා නරක හතර වර්ගයක් ඇත ගුත නරක යනු කැකෑරුණු අසුචියෙන් පිරුණු එහි පතිත වූ නිරිසතුන්ගේ ශරීර ඇට මිදුළු දක්වා විදින හුණගස් පොල්ගස් තල්ගස් පමණ මහත් වූ පණුවන් ගැවසීගත් තැනකි කුක්කුල නරකයේ යනු යටින් ගිනි අඟුරු ඇති අලුයෙන් පිරුණු තැනකි අසිපත්‍ර වන නරකයේ යනු කඩුමෙන් කැපෙන කොළ ඇති ගස් හා දැලිපිහියා මෙන් කැපෙන කොළ ඇති තනද ඇති නරකයකි සිම්බලී වන නරකයේ යනු දොළොස් අඟුල් කටුවෙන් ගැවසුණු ඉඹුල් වනයක් ඇති තැනකි තවත් නොයෙක් ආකාර නරකයන් ඇති බවද දක්වා තිබේ ලෝකාන්තරික නරකය ලෝකාන්තරික නරකයේ යනු මහත් වූ සීත නරකයකි එය හැම කල්හිම ඝන අඳුරෙන් වැසී තිබේ එහි පත්ලෙහි අතිශයින් සීතල ජලය ඇත්තේය නිරිසත්තු වවුලන්සේ පර්වතවල එල්ලී ඔබ මොබ යති ඔහු තවත් සත්වයෙකු දුටු කල්හි ආහාරයක් යැයි සිතා අල්ලා ගැනීමට තත් කරති එයින් දෙදෙනාම පර්වතයෙන් ගිලිහි දියට වැටෙති එහිදී හුණු තෙල්හි ලූපිටි බැදෙන්නක් මෙන් ඔවුන්ගේ ශරීරයෝ පුපුර පුපුරා සීතලයෙන් බැඳෙති. 2. තිරිසන් අපාය මිනිස් ඇසට නොපෙනෙන තරම් ඉතා කුඩා සත්වයාගේ පටන් යොදුන් ගණනක් ඇති සත්වයන් දක්වා සිටින පා නැත්තා වූ දෙපා ඇත්තා වූ සිව්පා ඇත්තා වූ බොහෝ පා ඇත්තා වූ නොයෙක් සටහන් නොයෙක් ආකාර ඇත්තා වූ තිරිසන් සත්ව සමූහයම තිරිසන් අපායයි. නරකය මෙන් ඔවුන්ට වෙන් වූ තැනක් නැත. ඔවුහු උපනූපන් ඒ තැන්වලම ඔවුනොවුන් කා ගනිමින් කිසි පිළිසරණක් නැතිව නිරතුරු බියෙන් ත්‍රස්තව ජීවත් වෙති. 3. ප්‍රේත අපාය මිනිසුන්ගේ ප්‍රකෘති ඇසින් නොදකිය හැකි ධාතු වර්ගයකින් නිර්මිත වූ නොයෙක් ප්‍රමාණ ඇත්තා වූ නොයෙක් සටහන් ඇත්තා වූද නොයෙක් ආකාර දුක් ඇත්තා වූද සත්ව කොට්ටාසයට ප්‍රේත අපායයයි කියනු ලැබේ. ඔවුනටද භූමියක් වශයෙන් නියම තැනක් නැත. ප්‍රේතයෝ බොහෝසෙයින් අතිශයෙන් කෘෂ වූ ඇටනහර මතුවී ඇති බඩේ සම පිට කටුවේ ඇලී ඇත්තා වූ දුටුවන්ට අප්‍රිය වූ ශරීර ඇත්තා වූ සත්වයෝය. සාගින්න නිවෙන පමණට ආහාරද පිපාසාව සංසිඳන පමණට පැන්ද ඔවුන නොලබති. එහෙත් අකුසල බලයෙන් ඔවුහු බොහෝ කල් ජීවත් වෙති. ඔවුන්ගෙන් ඇතැමෙක් කවදාවත් ආහාර පාන නොලබති. ඇතැම්හු මිනිසුන්ගේ සෙම්සොටු ආහාර කොට ගනිති. ඇතැම්හු මිනිසුන්ගේ හා තිරිසනුන්ගේ අසූචි ආහාර කොට ඇත්තෝය. ඇතැම්හු මිනිසුන්ගේ හා තිරිසනුන්ගේ අසූචි ආහාර කොට ඇත්තෝය. ඇතැම්හු මලකුණු ආහාර කොට ඇත්තෝය. ඇතැම්හු මිනිසුන් ඉවතලන බත්හුළු ආදිය ආහාර කොට ඇත්තෝය.
ඇතැම්හු තමන්ගේ ශරීරයම සූරා කන්නෝය ඇතැම්හු ඔවුනොවුන්ගෙන් වන පිළිකා වලින් ගලන ලේ සරව ආහාර වශයෙන් ගන්නෝය මෙසේ ප්‍රේතයෝ නින්දිත ආහාර ඇත්තෝය ඔවුන්ගෙන් ඇතැමෙක් සැප දුක් දෙක මාරුවෙන් මාරුවට ලබන්නෝය හතර අසුර අපාය අසුර යන නාමයෙන් දේවගණයට අයත් කොටසක්ද ඇත්තේය බෞද්ධ පොත්වල වේපචිත්ති අසුර පහාරාද අසුර යනාදී නම් වලින් දක්වන්නේ දේවගණයට අයත් අසුරයෝය ඔවුහු දෙවියන් මෙන්ම සැප ඇත්තෝය අසුර යන නාමය විවහාර කරන ප්‍රේතයන් වැනි දුක්ඛිත සත්ව කොටාසයක්ද ඇත අසුර අපායනු ඒ සත්ව සමූහයමය ඔවුහුද ප්‍රේතයන් මෙන්ම නොඑක් ආකාර ශරීර ඇත්තෝය සප්ත කාම ස්වර්ගය මිනිස් ලොවය චාතු මහරාජිකය තාවතින්සය යාමය තුසිතය නිම්මාන රතිය පරණිම්මිත වසවර්තිය යන මේ ස්ථාන හත දානාදී පින්කම් කළවුන් උපදිනා සප්ත කාම ස්වර්ගයයි එහි හයක් දිව්‍ය ලෝකයෝය දිව්‍ය ලෝක වනාහි මිනිස් ඇසින් දැකිය නොහෙන මිනිස් කයින් ස්පර්ශ කළ නොහැකි ධාතු වර්ගයකින් නිර්මිත සෝබන විමානයන් හා මරණ බිය පවා අමතක වන තරමේ ප්‍රියංකර භාවයක් ඇති උයන් පොකුණු ආදියෙන් යුක්ත වූ පරම රමණීය ස්ථානයෝය ඒවායින් ප්‍රයෝජනය ලැබිය හැක්කේ දෙවියන්ටමය දිව්‍යලෝකවල උපදිනා දෙවියෝ වනාහි මිනිසුන් මෙන් කලක් මෞකුසේ වැස හඬ හඬ දුකින් ඉපිද ක්‍රමයෙන් වැඩෙන්නා වූ සත්ව කොටසක් නොව සර්වාංග ප්‍රත්‍යාංගයන්ගෙන් සම්පූර්ණව පහළවීම් වශයෙන් උපදිනා සත්ව කොට්ටාසයකි ඔවුන්ගේ ජරාවක්ද පැහැදිලිව දක්නට නැත ඔවුන්ගේ ආයුෂද ඉතා අධිකය ඔවුන්ගේ වස්ත්‍රාභරණ පරණවන්නේද කිලිටිවන්නේද නැත ඔවුනට ආහාරපාන සැපීමට වෙහෙසක්ද නැත දිව්‍ය ස්ත්‍රීහු දරුවන් නොවදති දරුවන් වැදීමේ දරුවන් පෝෂණය කිරීමේ කරදරය ඔවුනට නැත ඔහු සෑම කල්හිම නැටුම් ගැවුම් ආදියෙන් සිත් පිනවමින් වෙසති අපාය හතර මිනිස් ලොව දිව්‍ය ලෝක හය යන මේ එකොළොස් භූමිය කාම භූමිය යැයි කියනු ලැබේ රූපාවචර භූමිය රූපාවචර භූමි 16කි බ්‍රහ්ම පාරිසජ්ජ බ්‍රහ්ම පුරෝහිත මහා බ්‍රහ්ම යන මේ භූමි තුන ප්‍රථම ධාන භූමි නම් වේ රූපාවචර ප්‍රථම ධානය ලැබූ ඒවායේ උපදිති පරිත්තාබ අපමානබ ආබස්සර යන තුන ද්විතීය ධාන භූමි නම් වේ රූපාවචර ද්විතීය ධානය ලැබූ ඒවායේ උපදිති පරිත්ත සුභ අපමාන සුභ සුභ කින්හ යන මේ තුන තෘතිය ධාන භූමි නම් වේ රූපාවචර තෘතිය ධාන ලාභීහු ඒවායේ උපදිති වේහප්පල අසඤ්ඤ සත්ත සුද්ධාවාස භූමිතල යන මේවා චතුර්ථ ධාන භූමිහුය අවිහ අතප්ප සුදස්ස සුදස්සි අකනිට්ඨක යයි සුද්ධාවාස භූමි පහකි චතුත්ථ ධාන ලැබූ අනාගාමීහු සුද්ධාවාස භූමිවල උපදිති අසඤ්ඤ සත්වේ යනු සිත නැත කය පමණක් ඇති සත්වයන්ගේ භූමියකි අරූපාවචර භූමි ආකාසනංචායතන භූමියය විඤ්ඤාණංචායතන භූමියය ආකින්චඤ්ඤායතන භූමියය නේවසඤ්ඤා
නාසඤ්ඤායතන භූමියයි අරූපාවචර භූමි හතරකි. ඒ වායේ වසන සත්‍යයන්ට සිත මිස කයක් නැත. අරූපාවචර ධානලාභීහු ඒ වායේ උපදිති. කාමාවචර භූමි 11ය, රූපාවචර භූමි 16ය, අරූපාවචර භූමි 4ය යයි සත්වයන් උපදිනා භූමි 31කි. සංසාරය කන්දානංචේට පටිපාටි ධාතු ආයතනානිච අබ්බෝචින්නම් වත්තමානං සංසාරෝති පෞච්චති. මේ අටුවාවල එන සංසාරය හඳුන්වන ගාථාවකි. ස්කන්ධයන්ගේද ධාතුන්ගේද ආයතනයන්ගේ පරම්පරා වශයෙන් නොසිඳී පැවැත්ම සංසාරයේයි කියනු ලැබේ යනු එහි තේරුමයි. සංසාරයේ කුමක්දැයි තවත් ක්‍රමයකින් කියතොත්, ජාතියෙන් ජාතිය නැවත නැවත උපදිනා සත්වයන්ගේ ජාති පරම්පරාව හෙවත් භව පරම්පරාව සංසාරයේයි කිය යුතුය. ලෝකෙහි අනන්ත සත්වයෝ ඇත්තාහ. ඔවුන්ගේ සංසාරයේ පටන් ගැනීමක් නැත. එබැවින් තථාගතයන් වහන්සේ විසින් අනමතග්ගෝ යං භික්ඛවේ සංසාරෝ පුබ්බා කෝටි නපඤ්ඤායති යයි වදාරණ ලද්දේය. මහණෙනි, මේ සංසාරය නොදක්නා ලද අගක් ඇත්තේය. එහි මුල පටන් ගැනීම නොපෙනෙන්නේය යනු එහි තේරුමයි. එසේ වදාරණ ලදුවේ සංසාරයාගේ පටන් ගැනීම වූ මුල් කොන තිබියදීම තථාගතයන් වහන්සේට එය නොපෙනෙන නිසා නොව, සංසාරයාගේ මුල් කොනක් නැති නිසාය. නැති දෙයක් කෙසේ පෙනිය හැකිද? නොහැකිමය. මුල් කොනක් නැත්තා වූ මේ සංසාරය ඉතා දීර්ඝ බැවින් එක් එක් සත්වයකු විසින් අතීතයේ නූපන් ජාතියක්ද නැත. එක සත්වයකු එක් එක් ජාතියක උපන් වාරයන්ගේ ප්‍රමාණයක්ද නැත. සංසාරයේ අති දීර්ඝ බැවින් මේ මහ පොළොවේහි එක් එක් සත්වයකු විසින් නූපන් තනක්ද, නොසිටි තනක්ද, නොමල තනක්ද, මලසිරු නොදැමූ තනක්ද නැත. තමා මලකල්හි මලසිරුර දැමීමට අනෙකෙකුගේ මලසිරුරක් නොදැමූ ශුද්ධ ස්ථානයක් වශයෙන් තැනක් නියම කරගෙන සිටියා වූ උපසාල්හක නම් බමුණාහට තථාගතයන් වහන්සේ මෙසේ වදාළසේක. උපසාල්හක නාමානං සහස්සානි චතුද්දස අස්මින් පදේස දඩ්ඨානි නත්ති ලෝකේ අනාමතං. මේ ප්‍රදේශයේහි උපසාල්හක යන නම ඇතියවුන්ගේ මල සිරුරුම තුදුස් දහසක් දාවා තිබේ. ලෝකේහි නොමල තැනක් නම් නැත යනුවෙහි අදහසයි. ඉතා දීර්ඝ වූ මේ සංසාරයේහි එක් එක් සත්වයකුගේ මව නොවූ සත්වයෙක්ද, පියා නොවූ සත්වයෙක්ද, සහෝදරයෙකු නොවූ සත්වයෙක්ද, සහෝදරියක නොවූ සත්වයෙක්ද, පුත් නොවූ සත්වයෙක්ද, දුව නොවූ සත්වයෙක්ද, සුලභ නොවෙත්‍යයි බුදුන් වහන්සේ වදාළසේක. තවද අනවරාග්‍ර සංසාරයේහි එක් සත්වයකු විසින් බිව් මෞකිරිද, හැඬු කඳුළුද, අනුන් විසින් හිස කපනු ලැබීමෙන් ගැලූ ලේද යන මේ එක එකක්ම සාගර ජලයට අධික බවද තථාගතයන් වහන්සේ වදාළසේක. තවද සංසාරයේ ඉතා දීර්ඝ බැවින් දිලිඳු වූ විරූප වූ කෙනෙකු දුටු කල්හි, මමද මේ දීර්ඝ වූ සංසාරයේහි මෙසේ විසුවේමැයිද අලංකාරයෙන් සැරසී සිටින සැප ඇති කෙනෙකු දුටු කල්හි, මමද පෙර මෙබඳු සැපයක් ලැබුවමියයිද නිශ්චයට පැමිණිය යුතු බවද තථාගතයන් වහන්සේ වදාළසේක.
සසර සැරිසරන්නා වූ සත්වයන් සුගතියෙහිද උපදින නමුත් බොහෝසෙයින් උපදින්නේ දුගතියෙහිය. එබැවින් ඔවුනට සතර අපාය සිය නිවස බඳුය. එක් එක් සත්වයෙකු විසින් වර්ෂ සිය ගණනකට වරකුදු පිපාසාව සංසිඳන පමණට පැනක් හා කුසගින්න සංසිඳන පමණට ආහාරක් නොලැබ ඉතා දුකසේ කල් යවන ප්‍රේතව අතීතයේ උපන් වාරයන්ගේ ප්‍රමාණයක්ද නැත්තේය. භයානක රූප ඇති යම රකුසන් විසින් වැ පොරෝ වලින් කපමින් යහුල් වලින් හනිමින් ගිනියම් වූ ලෝහගුලි ලෝදිය මුව බහාලමින් අපමණ දුක් දෙන සංජීවාදී නරකවල උපන් වාරයන්ගේ ප්‍රමාණයක් නැත. නිවනට නොපැමිණ සසුර රැඳුනොහොත් සත්වයාට මතුද එසේම කටුක දුක් බොහෝ විඳින්නට සිදුවන්නේය. කරුණු මෙසේ හේයින් සසර රැඳී සිටීමේ භයානකත්වය කියා නිම කළ නොහැක. ඒ බවදත් බුද්ධාදී උත්තමයෝ සංසාර බන්ධනය සිඳ සසරින් එතරව නිවන් පුරයට පිවිසෙන්නාහුය. දුකින් මිදෙනු කැමැත්තන් ඒ නිවනට පැමිණීමට උත්සාහ කෙරෙත්වා. නිර්වාණය. ලෝකේහි ආගම් අදහන්නා වූ සැමදෙනා හටම ඒ ඒ ආගම් වලට අනුව පිළිවෙත් පිරීමෙන් ලබන්නට බලාපොරොත්තු වන සියල්ලටම උසස් වූ දෙයක් ඇත්තේය. ඒවා සත්‍ය වශයෙන් ඇත්තා වූ දේවල් හෝ සත්‍ය වශයෙන් නැති පරිකල්පිත ඒවා හෝ විය හැකිය. බුද්ධාගම අනුව පිළිපැදීමෙන් බෞද්ධයන් විසින් බලාපොරොත්තු වන උසස්ම දෙයට නිර්වාණය යයි කියනු ලැබේ. ඒ නිවන වනාහි දිව්‍ය ලෝක, මනුෂ්‍ය ලෝක ආදිය වැනි සත්වයන්ගේ වාසස්ථානයක් හෝ පැහැයක් සටහනක් ඇති වස්තුවක් හෝ නොව එක්තරා සුඛ ස්වභාවයකි. ඒ නුවණ මද අයට තේරුම්ගත නොහෙන ලෝකෝත්තර මාර්ග ඵලයන්ට පැමිණියවුන්ට පමණක් ප්‍රත්‍යක්ෂ වශයෙන් දැනෙන්නා වූ සෙසු නැනවතුන්ට අනුමාන වශයෙන් සිතාගත හැකි වූ ගැඹුරු වූ සූක්ෂම වූ ස්වභාවයකි. එය පරණ වීමෙන් නරකවන්නා වූ හෝ නැතිවන්නා වූ හෝ දෙයක් නොව සෑම කල්හිම නොවෙනස්ව පවත්නා ස්වභාවයකි. මනුෂ්‍ය ලෝක දිව්‍ය ලෝකාදීෙහි ඇති සැප වනාහි ලැබූ පසු සැනකින්ම නැතිව යන බැවින් නැවත නැවත ලබා ගැනීම සඳහා නැවත නැවත වෙහෙසෙන්නට සිදුවන්නේය. ඒවායින් යම්කිසි සැපයක් නොනැසී කලක් පැවතුනොහොත් එය සත්වයාට එපා වෙයි. එයම ඔහුට දුක් වෙයි. නිවන් සැපය වනාහි ලැබූ පසු නැවත නැති නොවන බැවින් නැවත නැවත සොයන්නට වෙහෙසිය යුත්තේ නැත. කොතෙක් පරණ වුවත් එපා වීමක් නැත්තා වූද වටිනාකම පමන කළ නොහෙන්නා වූද සුවයකි නිවන් සැප. සැපය වේදිත සුඛය විමුක්ති සුඛය යයිද දෙබදෑරුම් වෙයි. ඉෂ්ඨ රූප ශබ්ද ආදිය නිසා චක්ෂුරාදී ඉන්ද්‍රියන්ගේ ආධාරයෙන් ලබන්නා වූ සැපය හෙවත් ආස්වාදය වේදිත සුඛ නම් වෙයි. පවත්නා වූද මතු ඇතිවිය හැක්කා වූද යම්කිසි කරදරයකින් දුකකින් මිදීම විමුක්ති සුඛයයි. වේදිත සුඛය සැනකින් නැතිවන්නක් බැවින්ද පරණ වීමෙන් එපා වන්නක් බැවින්ද තථාගතයන් වහන්සේ විසින් දුක් කොටසටම ඇතුළත් කර වදාරන ලදී. සුවයක් වුවද වහා නැසෙන
ඒ සුවය සිහිනයක් බඳු නොවටිනා දෙයකි. විමුක්ති සුඛය වනාහි වටිනා සුඛයකි. එහි වටිනාකම ප්‍රමාණ කළ යුත්තේ නිදහස් වන්නා වූ දුකේ ප්‍රමාණය හැටියටය. නිදහස් වන්නා වූ දුක යම් පමණ මහත් වේ නම් එහි නිදහස් වූ සුවය එපමණම වටිනේය. මරණය මහා දුක්ඛයකි. එබැවින් සත්වයෝ මරණයෙන් නිදහස් වනු පිණිස සෑම දෙයක්ම පරිත්‍යාග කරති. එසේ පරිත්‍යාග කරනුයේ එය වටිනා බැවිනි. නිවනට නොපැමිණ සිටින සත්වයා හට අනාගතයේදී ලබන්නට වන ජාති, ජරා, ව්‍යාධි, මරණයන්ගේ ප්‍රමාණයක්ද නැත. සතර අපායට වැටීමෙන් ලබන්නට වන දුක්වල ප්‍රමාණයක්ද නැත. නිවනය යනු ඒ සියල්ලෙන්ම මිදීම වූ සුඛයයි. එක මරණයක නිදහසේ වටිනාකමම ප්‍රමාණ නොකළ හැකි කලෙහි අනන්ත දුක්ඛයන්ගේ මිදීම වූ නිවනේ සුවයේ වටිනාකම උසස් බව කෙසේ ප්‍රමාණ කළ හැකි වේද? නොවේමය. තුන්තරා බෝධිය. නිවන් ලැබිය හැකි වනුයේ ආර්ය මාර්ග ඥානයෙන් චතුරාර්ය සත්‍ය ප්‍රත්‍යක්ෂ කිරීමෙනි. චතුරාර්ය සත්‍ය ප්‍රත්‍යක්ෂ කරන්නා වූ ලෝකෝත්තර මාර්ග ඥානයට බෝධිය යයි කියනු ලැබේ. එය සම්‍යක් සම්බෝධිය, පච්චේක සම්බෝධිය, ශ්‍රාවක බෝධිය යයි තෙවදෑරුම් වෙයි. එයින් ලෞතුරා බුදුවරයන් විසින් ලබන්නා වූ සර්වඥ තත්ව ආදී අනේක ගුණයන්ට ආධාර වූ ලෝකෝත්තර මාර්ග ඥානය සම්‍යක් සම්බෝධි නම් වේ. පසේ බුදුවරයන් විසින් ලබන්නා වූ ලෝකෝත්තර මාර්ග ඥානය පච්චේක සම්බෝධි නම් වේ. බුද්ධ ශ්‍රාවකයන් විසින් ලබන්නා වූ ලෝකෝත්තර මාර්ග ඥානය ශ්‍රාවක බෝධි නම් වේ. සම්බෝධියට පැමිණීම සඳහා පිළිවෙත් පුරන්නා වූ සත්පුරුෂයෝ බෝධිසත්ව නම් වෙති. බෝධි තුනක් වන බැවින් බෝධීන්ගේ වශයෙන් බෝධිසත්වයෝද තිදෙනෙක් වෙති. ලෞතුරා බුදුබව සඳහා පෙරුම් පුරන තැනැත්තේ මහා බෝධිසත්ව නමි. පසේ බුදුබව සඳහා පෙරුම් පුරන තැනැත්තේ පච්චේක බෝධිසත්ව නමි. ශ්‍රාවක බෝධිය සඳහා පෙරුම් පුරන තැනැත්තේ ශ්‍රාවක බෝධිසත්ව නමි. බෝධිසත්වූ වනාහි ප්‍රඥා අධිකයෝය, ශ්‍රද්ධා අධිකයෝය, වීරිය අධිකයෝය යැයි තුන් කොටසක් වෙති. ඔවුන් අතුරෙන් ප්‍රඥා අධික මහා බෝධිසත්වයන් සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් පෙරුම් පුරා බුද්ධත්වයට පැමිණෙති. ශ්‍රද්ධා අධික මහා බෝධිසත්වයෝ අෂ්ට අසංඛ්‍ය කල්ප ලක්ෂයක් පෙරුම් පුරා බුදු වෙති. වීරිය අධික මහා බෝධිසත්වයෝ සෝලස අසංඛ්‍ය කල්ප ලක්ෂයක් පෙරුම් පුරා බුද්ධත්වේ සම්මා සම්බුද්ධත්වයට පැමිණෙති. පච්චේක බෝධිසත්වයන් අතුරෙන් ප්‍රඥා අධිකයෝ ද්ව අසංඛ්‍ය කල්ප ලක්ෂයක් පෙරුම් පුරා බුද්ධත්වයට පැමිණෙති. සෙසෝ ද්ව සංඛ්‍ය කල්ප ලක්ෂයකට මදක් වැඩි කාලයක් පෙරුම් පුරා බුද්ධත්වයට පැමිණෙති. බුද්ධ ශ්‍රාවකයෝ වනාහි අග්‍ර ශ්‍රාවකයෝය, මහා ශ්‍රාවකයෝය, ප්‍රකෘති ශ්‍රාවකයෝ යයි තුන් කොටසකි. අග්‍ර ශ්‍රාවකත්වයට පැමිණෙන ඔවුන් විසින් ඒකා සංඛ්‍ය කල්ප ලක්ෂයක් පෙරුම් පුරිය යුතුය. මහා ශ්‍රාවකයන් විසින් කල්ප ලක්ෂයක් පෙරුම් පිරිය යුතුය. ප්‍රකෘති ශ්‍රාවකයන්ගේ පෙරුම් පිරීම පිළිබඳ කාල නියමයක් නැත.